team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් හැට් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන්. වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකේ 𝗪𝗛𝗪 කියලා මතක් කරනවා. හරිද යාළුවෝ, ඔයගොල්ලෝ කල්පනා කරන ඇති ඔයගලන්ට මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා. ඔයගලන්ට මේක පුළුවන් රහසෙන් ෆොටෝ ගන්න. හරිද? ඒ කියන්නේ කාටවත් නොපෙනෙන්නේ රහසෙන් ෆොටෝ ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අපි ෆොටෝ ගහන් දෙන්නේ නැත්නම් ගියොත් අපිට හොරෙන්ම පුළුවන් ෆොටෝ ගන්න. හරිද? එතකොට ඔයගොල්ලෝ කල්පනා කරන ඇති මේ හොරෙන් ෆොටෝ ගාලා අපිට එක ෆොටෝ එකක් තියන්න පුළුවන්. ඊට පස්සේ ආයේ තව ෆොටෝ එකක් ගත්තම අපිට එතනට යන්න බෑනේ ආයි කියලා. ඒ කියන්නේ තව ෆොටෝ එකක් අපිට ගන්න තියාගන්න බෑනේ කියලා. ඒක ඇත්ත, තියාගන්න බෑ. හරිද? තියාගන්න බැරි එකට අපි තව ක්‍රමයක් තියෙනවා. දැන් මේ AB කියන එකනේ දැන් තියෙන්නේ. දැන් මම තව එකක් හදා ගන්නවා. ඒ වගේම TT කියලා. හරිද? TT කියලා හදලා ඔන්න මම තව ෆොටෝ එකක් ගන්නවා. හරිද? ඔන්න මම තව ෆොටෝ එකක් ගහපැටියෙම දැන් ඔයගලන්ට පේන්නේ ගිහිල්ලා ස්ටෝරේජ් වල ඔයගලන්ට පේන්නේ දැන් TT එකේ තව එකක් හැදලා තියෙනවා වගේ. හරිද? ඔයගලන්ට පේනවනේ මේ තව එකක් හැදෙන TT කියලා. හරිද? අපිට මේක අරහ පුළුවන් රහසෙන් ෆොටෝ ගන්න. හරිද? මේක වැරදි එකට පාවිච්චි කරන්න එපා. හරිද? හරි දෙයකට පාවිච්චි කරන්න. හරිද? මේක අරහ ෆොටෝ ගද්දි කවුරුත් හිතන්නේ ෆොටෝ එකක් වදිනවනේ කියලා. ඒකට හේතුව තමයි ෆ්ලෑෂර් එක ඔන් වෙන්නේ නැහනේ. ෆ්ලෑෂර් එක ඔන් කරන් දු ෆොටෝ ගහන්න පුළුවන්. ඒ කියන්නේ කැම් එකේ කාටවත් පේනවත් වීඩියෝ කියන්නේ සාමාන්‍යයෙන් ෆොටෝ එකක් ගහදී හැමෝටම පේනවනේ අපි ෆොටෝ එකක් ගහනවා කියලා. දැන් මේක කරා පුළුවන් ෆොටෝ එකක් ගැහුවද නැද්ද කියලා පේන්නේ නැහැ ඒගොල්ලන්ට. හරිද? ඒක තමයි මේ කමාන්ඩ් එකේ විශේෂත්වය. හරිද? හරි, අපි ඊළඟ කමාන්ඩ් එකට යමු. හරියට අපි දැන් කතා කරන කමාන්ඩ් එකෙන් පුළුවන් ෆෝන් එකේදී contact list වලට යන්න. හරිද? ඒ කියන්නේ අපි ෆෝන් එකේදී contact list එක බලා ගන්න පුළුවන්. හරිද? මම දැන් contact list කියලා ඔයාලා ඔන්න enter කරලා ඔයගලන්ට පේන්නේ මගේ ෆෝන් එකේ තියෙන සියලුම contact list එක. හරිද? මේ මගේ ෆෝන් එකේ සියලුම contact list එක. හරිද? හරි, අපි දැන් ඊළඟ කමාන්ඩ් එකට යන්න කලින් මට කියන්න දෙයක් තියෙනවා. හරිද? දැන් ඕගොල්ලෝ අපි කතා කරන්නේ ෆයිල් ෆෝල්ඩර්ස් හදනදී. ඉතින් ෆයිල් ෆෝල්ඩර්ස් හදුවා වගේ අපිට පුළුවන් අර ගහන ෆොටෝ එක තියෙන ෆයිල් එක හොයලා අපිට අවශ්‍ය තැනට දාගන්න පුළුවන්. හරිද? ඔයගලන්ට මම කියලා දෙන්නේ කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලෝ හිතන්න. මොකද කිව්වොත් ඔයගලන්ට මම පැහැදිලිව කියලා දුන්නා ෆයිල් ෆෝල්ඩර්ස් වල සම්පූර්ණම කතාව ගැන. හරිද? ඒ හින්දා ඔයගලන්ට මම ඒක පැහැදිලි කරන්න යන්නේ. ඔයගොල්ලෝ හිතලා කරගන්න පුළුවන්. ඒ හින්දා මුලින් හිතන්න. මොකද ඒකත් හැමදේම මටම කියලා දෙන්න බෑනේ. ඔයගොල්ලෝ හිතන්න ඕනේ. හරිද? ඒ හින්දා හිතලා කරන්න. හරිද? හරි, එහෙනම් අපි ඊළඟ කමාන්ඩ් එකට යමු. හරියට මෙන්න මේ කමාන්ඩ් එක නම් එච්චර වැදගත් ඉන්නේ. හරිද? termux-dialog කියන කමාන්ඩ් එක වැදගත් ඉන්නේ. හරිද? දැන් මේ කමාන්ඩ් එක දාලා අපි enter කරලා හිටියම හරිද? අපිට මෙහෙම එනවා. හරිද? අපිට මේ බාර් එක අපි HLLO hello කියලා ගැහුවම පස්සේ අපිට termux එකෙන් බලා ගන්න පුළුවන් hello කියලා. හරිද? hello කියලා දාලා text එකේ කෝඩ් එකක් බලා ගන්න පුළුවන්. හරිද? මේ කමාන්ඩ් එක නම් ඇත්තට වැදගත් වෙන්නේ. උනට මේගොල්ලෝ මේ කමාන්ඩ් එක දැනගෙන ඉන්න එක හොඳයිනේ. ඒක තමයි මම මේ කමාන්ඩ් එක දුන්නේ. හරිද? හරි, අපි ඊළඟ කමාන්ඩ් එකට යන්න දැන්. අනිවාර්යෙන් යාළුවනේ මම මේ කමාන්ඩ්ස් ඩිස්ක්‍රිප්ෂන් දාලා තියන්නම්. එතකොට ඔයගොල්ලන් ටෙස්ටිං කරන්නත් ලේසිනේ. හරිද? මම දැන් කතා කරන කමාන්ඩ් එකෙන් පුළුවන් ෆෝන් එකට ආපු මැසේජ් ටික බලා ගන්න. හරිද? termux-sms-list කියලා ගැහුවාන් පස්සේ හරිද? අපි මේ එන්ටර් කරාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකට ආපු message ටික. හරිද? මේ my phone එකට message. හරිද? මේ my phone එකට message. ඔයගලන්ට පුළුවන් මේ command එක හොයටිම ඔයගලන්ට ආපු message ටික phone එකේ බලන්න. phone එකට ආපු message ටික ඔයගලන්ට පුළුවන් termux එකේ බලා ගන්න. හරිද? අපි දැන් ඊළඟ command එකට යමු. හරියල්නේ මේ command එකෙන් පුළුවන් අපිට termux එක කරා
කෝල් කරන්න. ඒ කියන්නේ මේක API සේවාවක් නේ. හරිද? ඉතින් මං කියවනේ API වලින් අපේ ෆෝන් එකම කන්ට්‍රෝල් කරන්න පුළුවන් කියලා. ඉතින් මේ කමාන්ඩ් එකෙන් පුළුවන් අපේ ෆෝන් එකේ හරහා අපේ termux හරහා ඕනම ෆෝන් එකට කෝල් එකක් ගන්න. හරිද? termux-telephony-call කියලා ගැහුවාන් පස්සේ මම දැන් සාමාන්‍යයෙන් බොරුවට මම ගහන බිංදු 5ක් වගේ. හරි මට දැන් මේ කෝල් එකට යන්න ඕන කියලා ඔන්න මම ගහනවා. හරිද? ඕගොල්ලෝ හරි නම්බර් එක ගහලා බලන්න. හරිද? හරි නම්බර් එක ගහලා එන්ටර් කරලා බලන්න. එතකොට ඕගොල්ලන්ට පේන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එකෙන් ඕගොල්ලන්ගේ termux හරහා ෆෝන් එක කියන්නේ අදාළ නම්බර් එකට කෝල් එකක් එනවා. හරිද? මම දැන් එන්ටර් කරපු ගමන් හරිද? ඔයගලන්ට මේ වගේ කෝල් එක පෙන්නනවා. හරිද? මට නම් දැන් සාමාන්‍ය මෙතන පෙන්නන්නේ කෝල් එක ඕපන් කරන්න කියලා. හරිද? මම දැන් කෝල් එක ඕපන් කරපු හැටිම ඔන්න මම අහනවා sim 1ද sim 2ද කියලා. එතකොට මම ඔන්න එන්ටර් කරපු ගමන් හරිද? හරිද යාළුවනේ මගේ කෝල් එක කට් වුණා. හරිද? මේ කෝල් එක ගියදී මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් වීඩියෝ ඔෆ් වුණා. හරිද? එතකින් ඔයගලන්ට මේ කමාන්ඩ් එකෙන් පුළුවන් ඔයගලන්ගේ ෆෝන් ඔයගලන්ට termux කරා ඕනම ෆෝන් එකට වැඩ් එක්ක කෝල් කරන්න පුළුවන් හැකර් කෙනෙක් වගේ. හරිද? හරි අපි දැන් ඊළඟ කමාන්ඩ් එකට යමු. හරිද යාළුවනේ මේ දැන් කෝඩ් එකෙන් පුළුවන් ඔයගලන්ගේ ෆෝන් එක ගැන සියලුම තොරතුරු ටික ගන්න. හරිද? ඒ කියන්නේ මේ termux එක තියෙන ෆෝන් එක ගැන සියලුම තොරතුරු ටික ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ඔයගොල්ලෝ ෆෝන් එකේ termux එක තියෙනවා නම් ඔයගොල්ලෝ මේ කමාන්ඩ් එක ගහපේට කාල එන්ටර් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම විස්තරයක්ම මේ. හරිද? මම ඒින්ද මේ කමාන්ඩ් එක එන්ටර් කරන්නේ. හරිද? මේ කමාන්ඩ් එක ගහලා ඔයගොල්ලෝ try කරලා බලන්න. එතකොට ඔයගන්ට පෙන්නයි ඔයගොල්ලෝගේ ෆෝන් එකේ තියෙන හැම විස්තරයක්ම. හරිද? ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකට අදාළ. හරිද? හරි අපි ඊළඟ කමාන්ඩ් එකට යමු. මම මේ කමාන්ඩ් ටික නිකන් description දාලා තියන්න. එතකොට ඔයගලන්ට පුළුවන් මේ කමාන්ඩ් ටික try කරලා බලන්න. හරිද යාළුවනේ ඔන්න දැන් කමාන්ඩ් එකෙන් කතා කරන්න යන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එකකින් අපේ තියෙන ෆෝන් එකේ ටෝච් එක ඔන් ඔෆ් කරන විදිය. හරිද? ඒකට ගහන් තියෙන්නේ termux-torch on කියලා ගහපෙදීම. හරි on කියලා ගහලා එන්ටර් කරු ගමන් ඔයාගේ ෆෝන් එකේ ඔටෝමැටික් ටෝච් එක ඔන් වෙනවා. හරිද? මේ කමාන්ඩ් එක ගහලා බලන්න. හරිද? ඊට පස්සේ අපි ටෝච් එක ඔෆ් කරන්න ඕන නම් හරිද? අපි ආයේ ඒ කමාන්ඩ් එක ගහලා termux on නැතුව අපි මෙතනට off කියලා ගහනවා. එතකොට ඔයගලන්ට පේන්නේ ඔයගලන් ෆෝන් එකේ ටෝච් එක off වෙනවා. හරිද? මෙන්න මේ කමාන්ඩ් එක උනොත් පුළුවන් ඔයගලන්ට වැඩ් එක්ක ටෝච් එක on කරන්නයි off කරන්නයි පුළුවන්. හරිද?